මේ වෙලාවේ මුළු රටේම මිනිස්සු සතුට වෙන දවසක්. ඒ මිනිස්සු සතුට වෙන්නේ රංජන් රාමනායක කියන අසහාය කලාකරුවා මිනිස්සු වෙනුවෙන් බය නැතුව කතා කරපු බය නැතුව කතා කරලා කතා කරන්න ඕනතරම් පාර්ලිමේන්තුව ඇතුලේ කතා කරන්න පුළුවන්කම තියෙද්දි එළියට බහැලත් ඒ තරම් තමන්ගේ ආරක්ෂාව ගැන කල්පනා කරන්නේ නැතුව කතා කරලා සිරදඬුවමක් මිනිමින් හිටිය අද එළියට ආවම මුළු රටම සතුටු වෙනවා මුළු ලෝකෙම ඉන්න ශ්‍රී ලාංකිකයෝ සතුටු වෙනවා කලාවට ආදරය කරන මිනිස්සු ඒ වගේම ඇත්ත කතා කරපු රංජන්ට ආදරය කරපු මිනිස්සු අද බොහොම සතුටු වෙන දවසක් ඉතින් අද දවස උදා කරගන්න රටේ මිනිස්සු මාර ප්‍රාර්ථනාවක් කරා කොහොමද මේ දවස ගෙන්නන්නේ කියලා මිනිස්සු ඉල්ලීම් කරා නොඑක් නොඑක් විදියට මේ වෙනුවෙන් සටන් කරා මිනිස්සු අපිට මතකයි අපි ෆ්‍රී රංජන් කියලා හරිනුත් මමත් පටන් ගත්තා ඒ වෙලාවේ අපි සමගි ජන බලවේගෙ හිටියේ සමගි ජන බලවේගෙ മന്ത്രി කණ්ඩායම් සියලු දෙනා එකතු කියලා අපි පටන් ගත්තේ මේ ඉන්ඩිපෙන්ඩන්ස් ක්‍රියාවයකින් පටන්ගෙන රටවටේ ෆ්‍රී රංජන් කියලා අපි පටන් ගත්තා ඊට ඉස්සෙල්ලා හරින් මේ රණේ මේ ඔයාව එළියට එනකන් කළු සාටකයක් දානවා කියලා පාර්ලිමේන්තුවේදී පටන් ගත්තා වැඩපිළිවෙල ඊට අමතරව ජිනීවා වලට යන්න අපිට ඔබතුමා දැනුවත් වීමක් කරා මෙහෙම අවස්ථාවක් තියෙනවා කියලා ඔබතුමාගේ මිතුරු මිතුරිය. ඒ වෙලාවේ අපි ජිනීවා වලට ගියා අතින් ටිකට් වියදම් කරගෙන අපි සියලු කැපවීම කරලා මෙතුමාව වේරගන්න අපිට කිසිම වෙන දෙයක් තිබුණේ නැහැ. මෙතුමා වෙනුවෙන් අපි ජිනීවා වලට ගිහිල්ලා හරිනුත් මමත් මේ පිළිබඳව කතා කළා. සියලු දෙනා මේ පිළිබඳ ඉල්ලීම් කරා. අද ගොඩක් අය කිව්වා මේ පිළිබඳ ඉල්ලීම් කළා. බොහෝ දෙනෙක් ඉල්ලීම් කළා. නමුත් ඒකට මේක තිබිච්ච නඩුවේ ස්වභාවයත් එක්ක මේක ලේසි පහසු වැඩ කටයුත්තක් නෙවෙයි. නමුත් අවසානයේදී අපි රජයට එකතු වෙනකොට අපි කරපු ප්‍රධාන ඉල්ලීම් දෙකෙන් ඉල්ලීම් වලින් ඉල්ලීම් හතක් තිබුණා. ඒකෙන් දෙවෙනි ඉල්ලීම තමයි රංජන් රාමනායක අපේ අසහාය කලාකරුවා අපේ දේශපාලන සගයා නිදහස් කරන්න කියන එක හරින් ප්‍රාන්ත මන්ත්‍රීතුමාගෙත් මගේ. ඒ ඉල්ලීම අපි බාර දුන්නා. පළවෙනියම ගෝඨාභය රාජපක්ෂ මහත්තයා තේ පිළිබඳව නීතිපතිවරයාට කතා කරලා අවශ්‍ය මූලික කටයුතු සූදානම් කරන්න කතා බහ කළා. නමුත් ඒ පිළිබඳව අවසාන වශයෙන් තීරණයක් ගන්න බැරි වුණා. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජනාධිපතිවරයා බවට පත්වෙච්ච දවසේ උදේ පාන්දරම අපි වැඩ පටන් ගත්තා. එතුමාව මතක් කරා එතුමා කිව්වා හරි මම වැඩේ කරන්නම් කියලා. එතුමා මේ පොරොන්දුව ඉෂ්ට කළා දවස් කීපයක් මේකට යනවා කියලා කිව්වා නීතිපතිවරයාගෙන් අගවිනිසුරුවරයාගෙන් ඒ වගේම විනිසුරුවරුන්ගෙන් මේ සඳහා එකඟතාවය ගන්න ඕනේ මොකද මේක අධිකරණයට අපහාස කිරීම සම්බන්ධව කාරණාවක් වෙනත් ප්‍රශ්නයක් නෙවෙයි ඒකට අධිකරණය සම්බන්ධ කාරණාවක් තිබුණේ ඒ නිසා ඒ පිළිබඳව ඒ අවශ්‍ය එකඟතාවයන් සියල්ල අරගෙන අද දවසේදී රංජන් රාමනායක මැතිතුමා නිදහස් වෙනවා එතෙන්දී මුළු රටක් සතුටු වෙනකොට හරිනුත් මමත් බොහොම අවංකව සතුටු වෙනවා රංජන් අයියා නිදහස් කරගන්න අපිට පුළුවන් වුණා අපි ගත්ත තීන්දුව වැරදි නෑ අපි හරි තීන්දුව කරගෙන අපිට රංජන් නිදහස් කරගන්න පුළුවන් වුණා අඩු ගානේ අද මිනිසුන්ට කන්න බොන්න තෙල් ටික තියෙන තැනකට හරි ගේන්න පුළුවන් වුණා අපි තීන්දුවත් ගත්තා අද රංජනුත් නිදහස් වුණා අපේ රට යම් තැනකට ගෙනියන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙලා තියෙනවා ඒ නිසාම තමයි හැමදාම කලාකරුවන් වෙනුවෙන් කලාව වෙනුවෙන් පෙනී ඉඳලා අද වෙනකොට මහා දැවැන්ත හඬක් නගලා ඉන්න පුද්ගලයෙක් විදියට වගේම විදේශගත ශ්‍රමිකයා වෙනුවෙන් මහා විශාල හඬක් නැගුවා. රිසානා නාෆික්ලා ගැන කතා කරා. බෙල්ල කපලා මරනකොට පාර්ලිමේන්තුව ඇතුලේ හඬ අවදි කරා. ලෝකේ රටවල් වලට ගිහිල්ලා අරාබිකරේ හැම තැනකටම ගිහිල්ලා ඒ කාන්තාවන්ට අපේ තරුණියන්ට වෙන අසාධාරණකම් පිළිබඳව හඬ අවදි කරා. එතකොට ඒ හඬ දැන් නිහඬ වෙන්න බෑ. ඒ හඬ නැවත අවදි වෙන්න ඕනේ. ඒ වෙනුවෙන් කතා කරන්න ඕනේ. ඒක එතුමට අපි ආයක නිසා සද්භාවයෙන් ආරාධනා කරනවා. දේශපාලන පක්ෂයකට එන්න කියලාවත් රජයට සම්බන්ධ වෙන්න කියලාවත් ඒ වගේම වැටුප් ලබන රස්සාවක් කරන්නවත් නෙවෙයි රටේ මේ වෙලාවේ වැඩපිළිවෙලට අපේ තානාපතිවරයෙක් විදියට විදේශගත ශ්‍රමිකයා බලා ගන්න එයාගේ සුබ සාධනේ බලා ගන්න ඔබතුමාට අපි ඒ පත්වීමටත් අපි ආරාධනාවක් කරනවා ඔබතුමාට ඒ සඳහා අවශ්‍ය කරන වැඩපිළිවෙල බාර ගන්න ලෝකේ හැමතැනම ඉන්න අපේ ශ්‍රී ලාංකිකයෝ බලා ගන්න ඒ වෙනුවෙන් රංගන නැවතත් ඔබට ඒ ශක්තිය ඒ ධෛර්යය ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා අපේ අය වෙනුවෙන් අපේ මිනිස්සුන්ව ආරක්ෂා කරනවා ඔබතුමාගේ ප්‍රතිකාරය බලාපොරොත්තු වෙන වෛද්‍යවරයෙක් ඒක බාරගෙන මේ ගැන යමක් කියන්න ඕන ඇත්තෙන්ම මම රජ පෙරදිග අසරණ වූ අම්මල තාත්තලා අක්කල නංගිල වෙනුවෙන් මැදිහත් වුණේ මේ කිසිම තනතුරක් තියාගෙන නෙමෙයි මොනසුකම් ගැන. එතුමා දන්නවා රිසාන නාෆික් බෙල්ලක මුත්තුරු වල ගිහිල්ලා ඒ ගෙලසිඳ මැරූ ඝාතනයට ලක් වූ අහිංසක දුව ගැන කතා කළා. ඒගොල්ලන්ගේ අම්මලාව මෙහාට ගෙනල්ලා අපි ඊට පස්සේ මැද පෙරදිග ගිහිල්ලා මේ සටන් කරද්දි මට
Saudi visa pawa tahanan kala, hatta enda dunne, Lebanon, Abu Dhabi, Dubai, etulu me silu berata vali ghiila mama ikan sakan kala. Etem manusia me tuwa meket thanudura kodi ne mang diketam me kero budil. Namu me tuwa sadba aving, kino nevate ikan karan dekila. Iti ikan bohom honda illi ma. Mata thanudura kawasane, mama kohomat, ede kara. Namu te tuwa agi me dinade mang prasan samuking filiganmo. Etuwa කියන්නේ මට මේ දිනවලට ඍජුව මැදිහත් වෙන්න කියලා. ඇත්තෙන්ම අද මැද පෙරදිගේ ඉන්න ශ්‍රමිකයන් රට විරුවන් ගේන ඩොලර් බිලියන 8න් තමයි අපේ රටේ පෞද්ගලිකයේ තෙල් ගැහුවේ. අපි අමාරු වැටුනේ ඒ අයගේ විශ්වාසය බිඳගෙන ඔහුගේ රජය කරපු දේවල් වලින් තමයි ඒගොල්ලෝ උණ්ඩිය ලෙවන්න ගත්තේ. ඉතින් ඒ අයගේ විශ්වාසය දිනා ගන්න ඕනේ. මැද පෙරදිගේ ජනතාව ගැන කියද්දි මට මතකයි PLA ආරියවති කඹුරු පිටි අපි කිවල් හදාව දුන්නා එන 24ක් ගහලා ලැබු කාන්තාවක් වකුගඩු හොරකම් කරපු උස්සපු සියලු දෙනා අපි ලංකාවට ගෙන්නුවා ඒක මැද පෙරදිග ඉන්න ශ්‍රමිකයන් දන්නවා එහෙනම් මම මේක අහන් ඉන්න ජනතාවට කියන්නේ මැද පෙරදිග සහ අනිකුත් රටවල යුරෝපීය රටවල නම් එහෙම ප්‍රශ්නයක් නැහැ නේද තුමා ඒකට එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ වැඩිපුර තියෙන මැද පෙරදිග රටවල ඉතින් නැවතී වැඩදිග පටන් ගමු ඉතින් මේ මේ ඇත්තම තනතුරක් අවශ්‍ය නැහැ මම දිගට මේක වැඩ කළා නමුත් ඔබතුමා මේ දින නිල මට දෙන මේ මේ අයිතිය විශ්වාසේ මට ඒ රටවලට ගිහලා සටන් කරන්නට බොහොම ලොකු ශක්තියක් වෙයි. අපි බලමු ඉතින් අපි නමුත් මට රට වෙනුවෙන් කරු නමුත් මට මන් දන්නේ මට මේවා කරන්න දේශපාලන අයිතිය තියනවද කියලා දන්නේ දැන්. ඒ අයගේ සුබසාධනය වෙනුවෙන් මැදිහත් වෙලා කටයුතු කරන්න ඒ අයව ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ඒ අය ඒ රටවලට ගිහිල්ලා ඒ අයව බලා කියා ගන්න ඒ අය වෙන දැතුම ඒව කරා ඒ කියපු කතාව හරියටම හරි නිස්සරණ අධ්‍යාසයෙන් එතුමා කරා තමතුරු මොකුත් නැතුව හැබැයි එතුමට අපි මේ තානාපතිකම ඒ කියන්නේ ගුඩ්විල් ඇම්බසඩර් කියන තනතුර අපි දෙන්නේ එතුමට ඒ ගිහිල්ලා ඒ කටයුතු බයක් සැකක් නැතුව ඕන තැනක ගිහිල්ලා එහෙම වීසා තහනම් කරන්නේ නැතුව බය නැතුව ගිහිල්ලා මිනිස්සු නිල අයිතියක් එතුමට ලබා දීම තමයි අපි මේ හරහා සිද්ධ කරන්නේ ජනාධිපතිතුමා ගැනමැති යකතේද මේ සම්බන්ධයෙන් මම ජනාධිපතිතුමාගෙන්වත් ඇත්තම කතාව කාගෙන්වත් ඇහුවේ නැහැ මේක මට කැබිනට් ඇමතිවරයා විදියට මට පුළුවන් මේ පිළිබඳව තීන්දු ගන්න මේ මේ ශ්‍රේත්‍රයේ පිළිබඳව තීන්දු ගන්න මේ තීන්දුව මම ගත්තා මම දන්නවා අනිවාර්යයෙන්ම නිදහස ලබා දුන්නු රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ වගේ දෙයකට කිසිසේත්වත් අකමැති වෙන්නේ නැහැ කියලා ඔබට මේ වැරදි විදිහට මේවා කරන මම පක්ෂමාරු කිරීමක් ඒ වගේ නෙමෙයි මේ මේක මම රංගන ශිල්පියෙක් කියලා ඉදින් මම මේක කළා කරන්නේ මම يعني අලුවෙක් වෙලා ඉදින් තමයි මම ඉස්සෙල්ලම 2000 වසරේ ගියේ ලෙබනන් ගිහලා එතන 400 ගණක් ගෙනාවා ඒතකොට කිසිම තනතුරක් තිබුණේ නැහැ මම එතකොට නළුවෙක් පමණයි ඊට අමතරව මේ එතකොට මහින්දරාජ පක්ෂ මහත්තයා කම් කරුවා මත රන්ජන් රාමනායක මහත්තයාට අපි කොයි වෙලාවකවත් දේශපාලනය කරන්න අපිත් එකතු වෙන්න ආණ්ඩුවට එකතු වෙන්න කියලා කිසිම බලපෑමක් කිසිම ඉල්ලීමක් කිසිම විදියකින් අපි කරන්නේ නැහැ ඒක එතුමගේ අයිතියක් අපිට එතුමව අරගෙන එතුමව පාවිච්චි කරලා එතුමගෙන් ලකුණු දාගන්න කිසිම උවමනාවක් නැහැ අපිට තියෙන දේ අපි එතුමව නිදහස් කරා අපි සතුටු වෙනවා ඒ නිදහස් කිරීම පිළිබඳව අපිට ෆොටෝ ඔපචුනිටි ගන්න එහෙම නැත්නම් ප්‍රෙස් කොන්ෆරන්ස් තියලා මෙතුමව මාකට් කරගන්න අපිට එහෙම කිසිම උවමනාවක් නැහැ ඒක නිසා තමයි අපි මේ අවශ්‍ය කටයුතු කරා අවශ්‍ය කාර්යය ඉෂ්ට කරලා අපි එතුමගේ අනාගතයේ රටට සේවය කරන්න අපිට එතුමට කට අරින්න එතුමට වැඩ කරන්න අපි ඉදිරියටත් අවශ්‍ය කටයුතු සම්පාදනය කරන්න මම එකට එකතු කරන්නේ යමක් කියලා සජබීද්දී හරින් ෆ්‍රෑන්ඩු සහ මනුෂ්‍යනායකර තමයි මුලින්ම මාවිනේ සටන් කරන්නට ඉදිරියට ආවේ අනිත් බොහෝ කට්ටිය කිව්වා මේක නැෂනල් ඉෂුව එකක් නෙමෙයි නැෂනල් ඉෂුව එකක් නෙමෙයි මිනිස්සු ගෙන්නන්න ඕනේ නැහැ කිව්වා ඕනේ නැහැ නමුත් මේ දෙදෙනා කුටිම ගියොත් මා වෙනුවෙන් වීසා දාගෙන සිංගම් මේ ජිනීවා පාවා ගියා ඒගේ මේ දෙදෙනා පමණයි පාර්ලිමේන්තුවේ 40 ගණනක් හිටියා එහෙම ගිහිල්ලා ඒගොල්ලන්ගේ පොරොන්දු පත්‍රයේ තිබුණා ඒ ගිවිසුමේ දෙවෙනියට දාලා තිබුණා මේ ප්‍රශ්න ගැන ඉතින් ඒ උන් අදී ඒ දේ ඉෂ්ට කරලා පෙන්නුවා ඉතින් ඒක මට අමතක කරන්න බෑ ඌ ඒ උන් ඒ ඒ ඒ දෙකලේ ඔවුම තමයි. ඔව්.
උණුසුම් පුවත් දෙසරින් දැනගන්න ලක් දෙරණ අපිව subscribe කරන්න වීඩියෝවට like කරන්න comment කරන්න share කරන්න අමතක කරන්න එපා.